හලෝ අද අපි කුරුම්බා වතුරෙන් රස බීමක් හදන විදිය බලමු. කුරුම්බා වතුරගෙන එයට ලපටි කුරුම්බා මදේද පොඩි කෑලි වශයෙන් එකතු කර දෙහි යුස ලුණු සහ සීනි ඇති පමණට එකතු කරගන්න. කුරුම්බා වතුර ගොඩක් පැණි රස නම් සීනි අඩුවෙන් එකතු කරගන්න. හොඳට කලවම් කරගෙන අවශ්‍ය නම් අයිස් කැට එකතු කරගන්න. ඉතින් මේ වගේ රසගුණ බීමක් ඔයාලට ලේසියෙන් සාදා ගන්න පුළුවන්. කමෙන්ට්ස් කරන්න, subscribe කර නැත්නම් subscribe කරන්න. ආයෙත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලට සුබ දවසක්.